හායි හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ඔන්න අදත් ලස්සන පැකේජ් එකක් අරගෙන ආවා. ගොඩක් දවසින් තමයි YouTube එකේ නම් වීඩියෝ එකක් දාන්නේ. Facebook වල තමයි ගොඩක් පහුගිය දවස්වල මම පෝස්ට් දැම්මේ. ඉතින් මෙන්න මේ ලස්සන පැකේජ් එක තියෙනවා වර්ග 6කින් ඔයාලට ගන්න පුළුවන් ගොඩක් අඩු මුදලකට. තනි තනි වශයෙන් ගන්නව නම් ලොකු මුදලක් වියදම් කරන්න වෙන ගස් ටිකක් තමයි තියෙන්නේ. අපි බලමුද මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ ස්වීට් ඩ්‍රීම් ගහ. මල් තුනක් එක්ක කට් කරන්නත් පුළුවන් ගහක් එයා. මෙයා තමයි බ්ලැක් වලින් ලේසියෙන්ම හදාගන්න පුළුවන් වර්ගයේ බ්ලැක් කාඩිනල්. කට් කරන්න පුළුවන් ගහක් ඒකත්. ඔන්න ඔයාලට එයාවත් ගන්න පුළුවන් මේ පැකේජ් එකට. ඊට පස්සේ අපි හැමෝම ආස මෙයිනි. මේ චූටි කොළේ ඉඳලා ලොකු කොළේ වෙනකන් ක්‍රමයෙන් හැදුණු ගහක්. මල් දෙකක් එක්ක ගහක්. ලෙගන්සා. ලෙගන්සා කියන්නේ ගොඩාක් දෙනෙක් වර්ග ළඟ නැති වර්ගයක්. හරිම ලස්සනයි. බලන්නකෝ එයාගේ ලස්සන. ඔන්න එයාවත් මේ පැකේජ් එකට දෙනවා මම. ඊට පස්සේ සුදු වලින් ලස්සනම වර්ගයක් තමයි මල ලොකු වෙන වර්ගයක් මේ ෂෙරාඩ් වයිට් කියන්නේ. පැළ බෝ කරගන්නත් ගොඩක් අමාරුවක් නෑ. ඔන්න එයාවත් මේ පැකේජ් එකට දෙනවා මම. ඊට පස්සේ මේ ඇරියන් රෙඩ්. මෙයා රෙඩ් කලර් නෙමෙයි, ටිකක් මෙරුන් කලර් වලට හුරුයි. කලින් ආපු වර්ගයක් ඇරියන් රෙඩ්. පැළ ගොඩක් බෝ වෙනවා එයාගෙත්. ඔන්න ඉතින් මේ සෙට් එකම දෙන්න පුළුවන් ඔයාට ගස් හයම 5800කට. අපෙන්ම විතරයි. WhatsApp message.